ડિપ્રેશન. ඔගේ කෙලවර සමහර විට තමන්ගේ ජීවිතේ නැති කරගෙන වෙන්න පුළුවන් අපේ හා. මරණය, සීදී නසා ගැනීම. එතකොට දරුවන්ගේ ඒ වගේ ડિප්‍රෙෂන් වල මූලික ලක්ෂණක් තියෙනවනේ. දර කොණ්ඩ යනවා, ඇස් යට කළු වෙනවා, කෙට්ටු වෙනවා, කණ්ඩ බෑ, කල්පනා කරනවා, නිින්ද යන්නේ නැහැ. දැන් බලන්න ඕනේ මොකක්ද මේකට හේතුව? ડિප්‍රෙෂන් වලට ලොකු හේතුවක් තමයි බලාපොරොත්තුව කියන එක. බලාපොරොත්තු වෙලා ඉන්න දේ නැති වෙච්ච ගමන් මොකද වෙන්නේ? මම දැන් මේක තුරුණු සිත හින්දා තරුණ සිත්වල තියෙන ප්‍රශ්නයක් කතා කරන්න. ඔය ලොකු ડિප්‍රෙෂන් තත්ත්වයක් ඇති වෙනවනේ ඔය අර බලාපොරොත්තු වෙන ප්‍රේමය නොලැබුණහම. මේවා තියෙනවනේ මේ සමාජ ඕනතර. එතකොට බලාපොරොත්තු වෙච්ච ආදරවන්තයා වන්තිය නොලැබුණහම අපි අර ආදරය කියන්නේ මන්දයි කියලා කියනවනේ සමහර. අපි හැම වෙලේම උත්සාහ කරන්නේ අර එකක් මතක තියාගන්න, මේ ලෝකේ අපි හිතන විදිහට හැම එකක්ම වෙන්නේ නැහැ. ධර්මයෙන් පුළුවන්ද විෂාදයට, ડિප්‍රෙෂන් වලට උත්තරයක් හොයන්න? ප්‍රශ්න සහගතයි. මොකද මේ ડિප්‍රෙෂන් කියන දේ, විෂාදය කියන දේ තුල ස්වරූප ගණනාවක් තියෙනවා. ඒ ස්වරූප ගණනාව යටතේ තවත් උප ස්වරූප ගණනාවක් පවතිනවා. එනම් ප්‍රධාන විෂාද ආබාධය, මේජර් ડિප්‍රෙසිව් ඩිසෝඩර්, කල්පවතින විෂාද ආබාධය, persistent depressive disorder, పూర్ව ඕසප් ආතති විෂාදය PMDD, කලහකාරී මනෝභාවය අක්‍රමවත් වීමෙන් ඇතිවෙන විෂාදය disruptive mood. ඒ වගේම තමයි වෙනත් රෝගී තත්ත්වයන් හේතුවෙන් හෝ ද්‍රව්‍ය භාවිතයෙන් ඒ ඇතිවිය හැකි විෂාදය වැනි විෂාද කාණ්ඩ forms of depression ගණනාවක් තිබෙනවා. ඉතින් මේ සියල්ලටම එක උත්තරයක් ධර්මයෙන් හොයාගන්න පුළුවන්ද? ඒ අංශුවෙන් ඒක කරන්න පුළුවන්ද? ඒක විද්‍යාත්මකව එහෙම කරන්න බැහැ. උදාහරණයක් ලෙස ගත්තොත් මේ මේජර් ડિප්‍රෙසිව් ඩිසෝඩර්, ඒ අනු ප්‍රධාන විෂාද ආබාධයට, මේ විෂාද කාණ්ඩයට ධර්මයෙන්වත් භාවනාවෙන්වත් සංගීතයෙන්වත් උත්තරයක් හොයන්න බෑ. මේකට මනෝවෛද්‍ය විද්‍යාව හදාරපු මනෝවෛද්‍යවරයෙක්ගෙන් බෙහෙත් ගන්නම ඕනේ. ඒ විශ්ලේෂණය එන්න ඕනේ ඒ දේ හදාරපු කෙනෙක්ගෙන්. ඉතින් තමා කරන්න ඕනේ තමාගේ මොළය මේ බෙහෙත්, මේ විශ්ලේෂණයන්ට යටත් නොවන ආකාරයෙන් ඒක වර්ධනය කරගන්න එක. කියන්නේ තමන්ගේ මොළය වර්ධනය කරගන්න එක. මොකද මේ සයිකොලොජි කියන්නේ, මේ මානසික දේවල් කියන්නේ විශේෂයෙන්ම මොළය හා සම්බන්ධ දේවල්. තමාගේ ස්නායු සම්ප්‍රේක්ෂක වලට අදාළ දේවල්. ඒ කියන්නේ නියුරෝ ට්‍රාන්ස්මීටර්ස් වලට. ඉතින් මූලිකවම දැනගත යුත්තේ කොහොමද විද්‍යාව මේ විෂාදය කියන දේ, මේ ડિප්‍රෙෂන් කියන දේ අර්ථ ගන්වන්නේ කියන එක. ඉතින් සරලවම කිව්වොත් සෙරටෝනින්, නියුරෝෆිනැෆ්‍රින්, ඩොපමයින් වැනි ප්‍රධාන ස්නායු සම්ප්‍රේක්ෂක වල ඇතිවෙන අසමතුලිත භාවයක් හේතුවෙන් ඒ ඇතිවන ප්‍රතිඵලයකින් මොළයේ ස්නායු පරිපථ වල සංඥා අඩපන වීමට තමයි විද්‍යාව විෂාදය, ડિප්‍රෙෂන් කියලා කියන්නේ. විෂාදය කියන දේ අනෙකුත් කාණ්ඩවලට පරිණාමය වෙන්නේ තමන්ගේ අසරණ භාවය හේතු කොටගෙන. ඒ කියන්නේ තමන්ගේ මොළයේ වර්ධනය හේතු කොටගෙන. ડિප්‍රෙෂන් වල තියෙනවා learned helplessness කියලා එකක්. ඒ කියන්නේ උගත් අසරණ භාවය. මේ උගත් අසරණ භාවය ඇති වෙන්නේ අර මං කලිනුත් කියලා තියෙන lack of control කියන දේෙන්.
පාලනය කිරීමේ හැකියාව නැති වෙන්න තමා ડિප්‍රස් වෙන ලෙවල් එක උඩ යනවා. හැබැයි මේ කත්නෝරු හිමියන් කියනවා වගේ බලාපොරොත්තුව කියන දේ නෙමෙයි මේ විෂාදය කියන දේ. මේ ડિප්‍රෙෂන් කියන දේ විද්‍යාත්මකව ඇති වෙන්නේ. ඇත්ත වශයෙන්ම කිව්වොත් විද්‍යාවට අනුව බලාපොරොත්තු තියෙන තරමට විෂාදය ඇතිවෙන ප්‍රතිශතය අඩුයි. මොකද මිනිස්සුන්ට බලාපොරොත්තුව තියෙන තාක්කල් තමයි මේ සෙරටෝනින් ලෙවල්ස්, ඩොපමයින් ලෙවල්ස්, නියුරෝෆිනෙෆ්‍රින් ලෙවල්ස් මේ සියල්ලම අසමතුලිත භාවයන් වලට නොයන්නේ. බලාපොරොත්තුව නැති වුණාම සෙරටෝනින් අඩු වෙනවා. බලාපොරොත්තුව නැති වුණාම නියුරෝෆිනෙෆ්‍රින් අඩු වෙනවා. බලාපොරොත්තුව නැති වුණාම ඩොපමයින් අඩු වෙනවා. මේ සියල්ලම අඩු වුණාම මොලේ ස්නායු පරිපථවල සංඥා අඩපණ වෙනවා. එතකොට තමයි ડિප්‍රෙෂන් කියන දේ, විෂාදය කියන දේ ඇති වෙන්නේ. මේ අරමුණු බලාපොරොත්තු කියන දේවල් වලින් වෙන්නේ ඒ ස්නායු සම්ප්‍රේක්ෂක පොසිටිව් ලෙවල් එකක තියෙන එක. මේ බලාපොරොත්තු මේ අරමුණු නැති වුණාම සෙරටෝනින් 5-HT කියන දේ අඩු වෙනවා. එතකොට මේ සෙරටෝනින් කියලා කියන්නේ තමන්ගේ මනෝභාවයන්. ඒ කියන්නේ moods. සරලවම කිව්වොත් මේ මිනිස්සෙක්ගේ moods, මනෝභාවයන් පාලනය කරන්නේ මේ සෙරටෝනින් කියන දේෙන්. ඒ පමණක් නෙමෙයි. මිනිස්සෙක්ගේ නිින්ද, ආහාර රුචිය මේ සියල්ලම පාලනය කරන්නේ මේ සෙරටෝනින් වලින්. මේ සෙරටෝනින් ලෙවල් එක ඩවුන් වුණොත්, ඒ මට්ටම පහළ වැටුණොත් ඇති වෙන්නේ දිගු කාලීන දුකක්. මොකද moods කියන දේත් කන්ට්‍රෝල් කරගන්න බෑ, නිින්ද කියන දේත් කන්ට්‍රෝල් කරගන්න බෑ, රුචිය කියන දේත් කන්ට්‍රෝල් කරගන්න බෑ මේ මට්ටම ඩවුන් වුණොත්. ඒ මට්ටම ඩවුන් වෙන්න තියෙන ප්‍රධානම ක්‍රමයක් තමයි බලාපොරොත්තුව, අරමුණ කියන දේ නැතිවීම. තමන්ගේ බලාපොරොත්තු ඉටු නොවුනම, අරමුණු බිඳ හෙළුනම ඒ ඇතිවෙන දුකට අපි කියන්නේ ડિප්‍රෙෂන් කියලා නෙමෙයි, විෂාදය කියලා නෙමෙයි. ඒක විෂාදය වෙලා තියෙන්නේ දැන් පවතින සමාජ සම්මතයන් ඉදිරිපත් කරලා තියෙන නිසා. ඒ කියන්නේ similar situations. තමාගේ ජීවිතේ සිදුවන දේ මගේ ජීවිතෙත් සිදු වුණොත් අන්න ඒ දේ හේතුවෙන් තමාට විෂාදයට පත්වීමට හැකි කියලා සමාජ සම්මතයක් ඉදිරිපත් කරලා තියෙනවා. මගේ ලව් එක හරි ගියේ නැත්තම් මම සෝෂල් මීඩියා ඇවිල්ලා කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් හැටියට අඬාගෙන කිව්වොත් මේක වුණා, මගේ ලව් එක නැති වුණා, මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් දාලා ගියා, වෙන එක්කෙනෙක් එක්ක ගියා, අරකයි මේකයි, මම ડિප්‍රෙස් වුණා. ඔයගොල්ලන්ටත් එහෙම වුණොත් බය වෙන්න එපා. ඇවිල්ලා ඕපන් අප් වෙලා ඒ දේවල් ගැන කතා කරන්න, බෙදා ගන්න, අපි ඔයගොල්ලන්ට උදව් කරනවා කියලා මෙන්න මේ වගේ සම්මතයන් ඉදිරිපත් කරලා තියෙන නිසා තමයි වෙන කෙනෙක්ගේ ජීවිතේ එයාගේ කෙල්ල දාලා ගියොත් එයා හිතන්නේ අරයා කිව්වා වගේ එයාගේ කෙල්ල දාලා ගියපු නිසා එයා ડિප්‍රෙස් වුණා. ඒ කියන්නේ මටත් ඒ හේතුවෙන්ම ડિප්‍රෙස් වෙන්න පුළුවන්. මේක ડિප්‍රෙස් වර්දි රීසන් එකක්. මේක විෂාදයට පත්විය යුතුම හේතුවක් කියලා සමාජ සම්මතයක් ඉදිරිපත් කරලා තියෙනවා. ලව් කියන්නේ මම අර කලින් කිව්වා වගේ ඔක්සිටොසින්, නියුරෝෆිනෙෆ්‍රින් සහ ඩොපමයින්. විෂාදය කියලා කියන්නේ සෙරටෝනින්, නියුරෝෆිනෙෆ්‍රින් සහ ඩොපමයින්. මෙතනින් වෙනස් වෙන්නේ සෙරටෝනින් සහ ඔක්සිටොසින් කියන දේ විතරයි. අනිත් දෙකම එකයි. ඉතින් මෙතනින් ඒක කොහොමද ප්‍රතිඵලයක් ලෙස වෙනස් වෙන්නේ? ඒ වෙනස් වෙන්නේ අර දීලා තියෙන සමාජ සම්මතයන් තියෙන්නේ, similar situations. අරයාගේ ජීවිතේ වෙලා තියෙන දේ මගේ ජීවිතේ වුණොත් මම විෂාදයට පත්විය යුතුයි කියන සම්මතයට ඔයගොල්ලෝ ආයෝජනය කරලා තියෙන හැඟීම් තමයි මේ දෙක වෙනස් වීමට හේතු වෙලා තියෙන්නේ. මේ ડિප්‍රෙෂන් කියන දෙයට ඔයගොල්ලෝ දාලා තියෙන වෙනස් හැඟීම් තොගයක්, මේ ලව් කියන දෙයට ඔයගොල්ලෝ දාලා තියෙන වෙනස් හැඟීම් තොගයක්. ඉතින් මේ සමාජ සම්මතයන් නිසා තමයි අද විෂාදය කියන දේ බහුලව දක්නට හම්බෙන්නේ. හැබැයි ඒ දේ විෂාදය නෙමෙයි. ඒ දේ දුක. මේ දුක කියන දේ පාලනය කරගන්න බැරි වුණාම ඒක මතුකාලීනව විෂාදය ලෙස එළි දකිනවා. ඒකට හේතුව තමන්ගේ මොළය මේ දේ කන්ට්‍රෝල් කරගන්න තරම් වර්ධනය වෙලා නැහැ. ඊට පස්සේ අපිට තියෙනවා මේ නියුරෝෆිනෙෆ්‍රින්.
මේක ගැන අපි කලිනුත් කතා කරලා තියෙනවා. හැබැයි විෂාදය ගැන කතා කරනකොට නියුරෝෆිනෆ්‍රින් වලින් කරන්නේ අවධානයට සහ ආතතියට බලපෑම් එල්ල කිරීම. ඒ කියන්නේ තමන්ගේ අවධානය යොමු විය යුතු තැන්වලට යොමු වෙන්න දෙන්නේ නැහැ. ඒ නිසා අවධානය ආතතිය ලෙස එලි දකිනවා. ඊළඟට අපිට තියෙන්නේ ඩොපමයින්. මේ ඩොපමයින් කියන්නේ තමන්ගේ සතුට හා සම්බන්ධ දෙයක්. එතකොට විෂාදයේ ඇති වෙන තැන මේ ඩොපමයින් ලෙවල් එක ඩවුන් වෙනවා. ඒක ඩවුන් වුණාම සතුට කියන දේ දුක ලෙස එලි දකිනවා. හැබැයි මේ දුක කියන්නේ හරිම නරක දෙයක්. ඒක විය නොයුතු දෙයක්. ඒක සාමාන්‍ය දෙයක් නෙමෙයි. ඒක අසාමාන්‍ය දෙයක් ලෙස එලි දකින්නේ තමන් දුක පදනම් කරලා තියෙන්නේ ඒ හැඟීම් මත නිසා. නැත්තම් දුක කියන්නේ රියැලිටි එකක්, සත්‍යයක්. ඒකත් ඇබිලිටි එකක් ලෙස ගත්තොත් ඒකත් ඇබිලිටි එකක්. ඒකත් හැකියාවක්. හැබැයි තමාගේ මොළය කන්ඩිෂන් කරලා තියෙන්නේ දුක කියන දේ වැරදි දෙයක් ලෙස, අහේනියක් ලෙස, ආයුධයක් ලෙස. එතකොට අර දෙක සෙරටෝනින් සහ නියුරෝෆිනෆ්‍රින් කියන දෙක ඩවුන් වුණාම මේ ඩොපමයින් කියන දේ දුක කියන දේ ස්ටාර්ට් කරනවා. තමන් ඒ ස්ථානගත කරලා තියෙන විදිහ නිසා මේ දුක කියන දේ මතුකාලීනව විෂාදය ලෙස එලි දකිනවා. ඔන්න ඔහොම තමයි මේ ප්‍රධාන ස්නායු සම්ප්‍රේක්ෂක තුන විෂාදය උදෙසා තමන්ගේ දායකත්වය ලබා දෙන්නේ. ඒක එහෙම වෙන්නේ තමන්ට ඒ දේවල් පාලනය කිරීමට ඇති හැකියාව අඩු නිසා. ඉතින් මේ කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලා මෑන්ස් මෙන්ටල් හෙල්ත් කියයි, විමෙන්ස් මෙන්ටල් හෙල්ත් කියයි, අර මෙන්ටල් හෙල්ත් කියයි, මේ මෙන්ටල් හෙල්ත් කියයි. මේ මෙන්ටල් හෙල්ත් කිය තමන්ගේ මතයන්, තමන්ගේ ජීවිතයේ ඇති වූ ඒ අත්දැකීම් විෂාදයට හේතු ලෙස සෝෂල් මීඩියා වල ඉදිරිපත් කරාම ඒ හේතු බලාගෙන ඉන්න ඔඩියන්ස් එක ඒ හේතු වලට ආයෝජනය කරන්නේ තමන්ගේ හැඟීම්. එතකොට ඒවා සමාජ සම්මතයන් වෙනවා. ඒ හේතුන්, ඒ අත්දැකීම් ડિප්‍රෙෂන් වර්දි රීසන්ස් වෙනවා. විෂාදයට පත්විය යුතු හේතුන් වෙනවා. හැබැයි විෂාදය කියන දේ මේ අත්දැකීම් මත පදනම් වෙලා නැහැ. ඔයාගේ ජීවිතේ වෙන දේ මට අදාළ නැහැ. මගේ සෙරොටෝනින් ලෙවල් එකට අදාළ වෙන්නේ නැහැ. මගේ නියුරෝෆිනෆ්‍රින් ලෙවල් එකට අදාළ වෙන්නේ නැහැ. මගේ ඩොපමයින් ලෙවල් එකට අදාළ වෙන්නේ නැහැ. මොළය එතනට ගෙනාවම Tamanට තේරෙනවා සිදුවීමක් කොහොමද විශ්ලේෂණය කරන්න ඕනි කියන එක. මේ මනෝවිද්‍යාඥයින්, මනෝවෛද්‍යවරුන් ඕපන් අප් කියලා කියන්නේ Tamanට දුකක් ඇති වූ විගස, තමන්ගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්, තමාව දාලා ගිය විගස, තමාගේ හස්බන්ඩ් වෙන ගෑනු කෙනෙක් එක්ක ගිය විගස Instagram එකට ලොගින් වෙලා, Facebook එකට ලොගින් වෙලා, YouTube එකට ගිහිල්ලා අඬ වීඩියෝ එකක් දාන්න කියන එක නෙමෙයි. ස්ලයිඩ් 20 එක පෝස්ට් එකක් හදලා ඒ අත්දැකීම හේතුවෙන් ડિප්‍රෙෂන් කියන දේ එලි දක්වන්න නෙමෙයි. ඕපන් අප් කියලා කියන්නේ ඒගොල්ලෝ ගාවට ඇවිල්ලා Tamanට ඒ වුණ දේ, තමන්ගේ ඒ හැඟීම් ඉදිරිපත් කරන්න කියන දේ. මනෝවිද්‍යාව මානසික කියලා කිව්වට ඒක විශේෂයෙන්ම අදාළ වෙන්නේ මොළයට, brain activity. මොකද විද්‍යාව තුල මේ මයින්ඩ් එක කියන එක, මේ මනස කියන එක, මේ හිත කියන එක පැවතෙන්නේ නැහැ. ඉතින් ඔය දේ නිසා තමයි මං කියන්නේ කවුරුත් තමන්ගේ අත්දැකීම් විෂාදය හා සම්බන්ධ කරන්න එපා. ડિප්‍රෙෂන් හා සම්බන්ධ කරන්න එපා. මොකද ඒක බලාගෙන ඉන්න අය ඒ දේ ගන්නේ මේක විෂාදයට පත්වීමට හේතුවක් ලෙසින්. දීපිකා පදුකෝන් වගේ නිලියක් තමන් ඒ ડિප්‍රෙස් වුණ හැටි හේතු කාරණාත් සමග ඉලියන ගානක් ඉන්න ප්‍රොෆයිල් එකක දැම්මම එයාගේ ෆෑන්ස්ලා හිතන්නේ දීපිකා පදුකෝන්ම මේකට ડિප්‍රෙස් වුණා නම්, මේ කොල්ලා නිසා ඩිප්‍රෙස් වුණා නම් මම ඩිප්‍රෙස් වෙන්න එපයි. මමත් විෂාදයට පත් වෙන්න එපයි. එහෙම කොහමද? ඒක විෂාදයට හේතුවක්.
හැබැයි එහෙම වුණාම වෙන්නේ අර තමන්ගේ පෞද්ගලික අත්දැකීම් තමන්ගේ පෞද්ගලික හේතුන් පොදු වෙනවා නෝමලයිස් වෙනවා. ඉතින් ඒ සමාජ සම්මතයන් විශ්වාස කරලා ඒ අත්දැකීම් ඒ හේතුන් තමාගේ අත්දැකීම් කරගෙන විෂාදයට පත් වුණාම තමාගේ පාලනය තියෙන්නේ තමාගේ මොලේ නෙමෙයි. අර අත්දැකීම් තමයි තමන්ගේ මොලේ පාලනය කරන්නේ. එතකොට ඒ සෙරටෝනින් ලෙවල් එක ඩවුන් වෙනවා. නියුරෝෆිනෙෆ්‍රින් ඩවුන් වෙනවා. ඩොපමයින් ලෙවල් ඩවුන් වෙනවා. එතකොට වෙන්නේ මොටිවේෂන් කියන දේ. අභිප්‍රේණය අඩාල වෙනවා. මේ අභිප්‍රේණය අඩාල වුණාම එයින් ඇතිවෙන ඌනතාවයක් වෙන්නේ ඇන්හිඩෝනියා කියන දිගු කාලීන දුක කියන දෙයට තමන්ගේ මොලය එන්ට වෙන එක. ඇන්හිඩෝනියා කියන තත්වයට ආවම තමා කිසිදු දෙයකින් සතුට කියන දේ ලබන්නේ නැහැ. එතකොට දීර්ඝකාලීන ආතතිය මගින් HPA අක්ෂය කියන දේ සක්‍රිය වෙනවා. එහෙම HPA අක්ෂය සක්‍රිය වුණාම මොලය මේ කෝටිසෝල් කියන හෝමෝනයෙන් පුරවා දමනවා. එහෙම කෝටිසෝල් හෝමෝනයෙන් මොලය පිරුණම වෙන්නේ ස්නායු සම්ප්‍රේක්ෂක නිෂ්පාදනය අඩු වෙලා අඩපන වෙනවා. එහෙම අඩු වෙලා අඩපන වුණාම මොලේ හිපෝකැම්පස් කියන ප්‍රදේශය ක්ෂය වෙනවා. එහෙම ක්ෂය වුණාම ස්නායු නම්‍යශීලීත්වය කියන්නේ නියුරෝප්ලාස්ටිසිටි කියන දේ අඩු වෙනවා. එතකොට වෙන්නේ සෙරටෝනින් ලෙවල් එක අඩු වෙන එක පමණක් නෙමෙයි. සෙරටෝනින් කියන දේ විනාශ වෙලා යනවා. ඉතින් මේ සෙරටෝනින් මට්ටම විනාශ වුණාම මොලේ పూర్ව පශ්චාත් බාහිකය ඒ අනු ප්‍රීෆ්‍රන්ටල් කෝටෙක්ස් මේ పూర్ව පශ්චාත් බාහිකය නිසා තමයි මේ ප්‍රීෆ්‍රන්ටල් කෝටෙක්ස් එක නිසා තමයි මිනිසෙකුට සිතුවිල්ලක් කියන දේ නිෂ්පාදනය කරගන්න පුළුවන් ගොඩනගන්න පුළුවන්. The thought generating ability සිතුවිල්ලක් නිෂ්පාදනය කිරීමේ හැකියාව සිතුවිලි ගොඩනැගීමේ හැකියාව හැඟීම් සිතුවිලි තුල ආයෝජනය කිරීමේ හැකියාව හම්බෙන්නේ මේ పూర్ව පශ්චාත් බාහිකය හේතු කොටගෙන. ඉතින් මේ සෙරටෝනින් මට්ටම විනාශ වුණාම මේ මොලේ పూర్ව පශ්චාත් බාහිකය සහ ඇමිග්ඩලා කියන පරිපත වලට ඒ ප්‍රදේශවලට අධික පීඩනයක් එල්ල වෙනවා. එහෙම අධික පීඩනයක් එල්ල වුණාම තමන්ට ඒ තියෙන හැකියාව ඒ සිතුවිල්ලක් නිෂ්පාදනය කිරීමට ඇති හැකියාව නැති වී යනවා. තමන් ඒ පාලනය බාර දෙන්නේ අර සමාජ සම්මතයන්ට. තමන් ඒ පිළිගත් පෞද්ගලික අත්දැකීම් වලට. ඒ හේතු කාරණා වලට. මේ සෝෂල් මීඩියා වලින් ඉදිරිපත් කරලා තියෙන ඒ විෂාදයට පත්විය යුතු ලිස්ට් එකේ ඇති උදාහරණ වලට. ඒ කියන්නේ මේ ડિප්‍රෙස් වෙන්න ඕනෙම කියලා ලිස්ට් එකක් තියෙනවනේ. කෙල්ල දාලා ගියාද ડિප්‍රෙස්ඩ්. සල්ලි අම්මෝ කොහොමද ડિප්‍රෙස්ඩ්. හස්බන්ඩ් දාලා ගියාද ડિප්‍රෙස්ඩ්. ළමයා මෙහෙම කරාද ડિප්‍රෙස්ඩ්. විභාගේ ෆේල් වුණාද ඩිප්‍රෙස්ඩ්. ඉතින් ඔය ලිස්ට් එක ටික් වෙන්න තමන්ගේ සිතුවිලි නිෂ්පාදනය කරන්නේ අන්න ඒ ලිස්ට් එක. අන්න ඒ අත්දැකීම්. තමන්ගේ මොලය නෙමෙයි. ඔය හේතු කාරණා තමයි ඊට පස්සේ තමන්ගේ పూర్ව පශ්චාත් බාහිකය වෙන්නේ. ඔන්න ඔතනින් තමයි ඔය විෂාදය කියන දේ අනවශ්‍ය ලෙස පරිණාමය වෙන්නේ.